හායි කොහොමද යාළුවනේ? ඉතින් වෙනදා වගේම මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ අනුරාධපුරේ නම් ඉන්නේ ඔයාලා. ඔන්න හොඳ චාන්ස් එකක් උදා වෙලා තියෙනවා. මොකද අනුරාධපුරේ සල්ගාදු ක්‍රීඩාංගණයේ 7 වෙනිදා ඉඳලා 12 වෙනිදා වෙනකන් අවුරුද්දට ප්‍රදර්ශනයක් තියෙනවා. ඉතින් අපි ඒකට ඊයේ ගියා. ඉතින් ඔයාලට මේකේ විනෝද ජනක ක්‍රීඩා, ඒ වගේම ඇඳුම් මිලදී ගන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි ඩෙනිමක් වගේ ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඇත්තටම ගොඩක් අඩුවට 1650 ඉඳලා අඩුවට ඩෙනිම් තියෙනවා. ඉතින් ඒ පණිවිඩය තමයි අද මං ඔයාලට අරගෙන ආවේ. ඉතින් මමත් ඩෙනිමක් ගත්තා. මම ගත්ත එකට නම් ඉතින් ඔය තියෙන මං ගත්ත ඩෙනිම, මං ගත්ත ඩෙනිමට වුණා 2990ක්. ඇත්තටම මේ වගේ ඩෙනිමක් අපි ෂොප් එකකින් ගත්තොත් එහෙම 3500ක්වත් වෙනවා. ඉතින් ඔයාලටත් ඩෙනිමක් වගේ ගන්න ඕනේ නම් හොඳම තැන තමයි මේ තියෙන ප්‍රදර්ශනය.